අර අර හිතුණු සැනින් කරන්න ඕන, විශේෂයෙන් ඔය ප්‍රශ්නේ තියෙන දරුවන්ට. මොකක් හරි හිතුනොත් ගණ්ඩම ඕනේ. හිතුනොත් කරන්නම ඕනේ. ඔය ඒ හිතන හැම එකක්ම ක්‍රියාවට නංවන්න යනකොට තමයි ගැටලු ඇති වෙන්නේ. මේ හිතන එක කොච්චර බරපතලද කියනවනම් අසුබ විදිහට අර නේ ෆැන්ටසි ලෝකවලනේ කොර වෙනවා කියලා කියන්නේ. සුරංගනා ලෝකවල කොච්චර හිර වෙනවද කියනවනම් බොහෝ දුරට යථාර්ථය අමතක වෙනවා පින්වතුනි අපිට. අපි ගොඩනගන සිහින මාලිගාව තුල කොත් පලන්දන්න ගියපුවාම ඉන්නේ මොකද්ද කරන්නේ මොකද්ද කියලා මතක නෑනේ. අර මතකද අර ඒ දවස්වල තිබ්බා ඉස්කෝලේ පහේ පන්තියේ පොතේද කොහෙද නේ පළවෙනි පාඩමට තිබ්බේ අර කරත්ත ගේන්න කලින් මුරුංගා ගහ ගැබ්බුවේ. හරි දුප්පත් ස්තෝප්පු වලට වෙලා කල්පනා කර කර ඉන්නකොට මේ විසිට් වීසා යන්න ගෙවල් ලුකස් තියෙනවනේ නැද්ද? සේරම විකුණලා සල්ලි දෙන්නලු මොකේටද? රට යන්න. කන එකක්ද බොන එකක්ද කියලාවත් දන්නෙත් නෑ තව. කොච්චර තරුණයෝ අතරමං වෙලා ඉන්නවද එහෙම ගිහිල්ලා? පිල් ගැට්ට උඩ ඉඳගෙන කල්පනා කරනවා මුරුංග ගහේ මල් දාලා තියෙනවා කොළ වැක්කිරලා තියෙනවා. දැන් කල්පනා කරනවා මල් ආවා පිපුණා කරල් එනවා පළු වෙනවා දැන් හරි කැඩුවා ටවුමට අරගෙන ගියා. මුරුංග විකුණලා කරත්තයක් ගේන්න. මනුස්සයාට කල්පනා වුණා දැන් මුරුංග මිටි බැඳලා විකුණලා කරත්තය අරන් එනකොට ගන්න බෑ කරත්තය. ඇයි ඒ? මිදුල මැද්දේ මුරුංග ගහ. කපලා දැම්ම අනිත් පැත්තට. මලුත් නෑ කොළත් නෑ මුරුංගත් නෑ ගහත් නෑ. හරියට පරිස්සම් වෙන්න ඕන පින්නතුනේ. මොකක් හරි දැක්ක ගමන් මේ හැම එකක්ම විඳින්නේ මොනාගෙන්ද? ඇහෙන් දැකලා ඇහෙන් විඳිනවා. කනට මොකක් හරි ඇහුනහම විඳිනවා. මේ ඉන්ද්‍රියන් සියල්ලම පිනවන්නේ ඇති වෙන සිතුවිල්ලත් එක්කනේ. හිත පාලනය කරගන්න ඕන ඇස් දෙකෙන් මොකක් හරි දැක්කහම යම්කිසි ආස්වාදයක් විඳිනවා නම් ඒකේ ප්‍රතිඵලය මොකක්ද කියලා හවහම අවබෝධ කරගන්න ඕනේ. ඒ කියන්නේ අර මේක කෙරුවොත් මොකද්ද වෙන්නේ කියලා. මේක අපි වේලාසන දැනගන්න ඕන පින්නතුනේ. එහෙම දැනගෙන හිතට ඕන විදිහට නටන්න දෙන්නේ නැතුව තියාගන්න ඕන. හිත පාලනය කරගත්ත සැනින් අපිට පුළුවන් අනෙක් පැත්තට පින්නතුනේ ප්‍රධාන වශයෙන් අකුසල් සිද්ධ වෙන්නේ සිත කය වචනය අසංවර වුණාමනේ. කයයි වචනයයි සංවර කරගන්න පුළුවන්. අද ඉඳන් පුරුදු වෙන්න. හිතන දේ ගැන තව පාරක් හිතන්න පුරුදු වෙන්න. මේ යෞවනය තුල තියෙන බරපතල ගැටලුවක් තමයි ඔය මේවා ඉතින් ඔය දඩබ්බරකමටත් එක්ක ඇති වෙන දේවල්. ජීවිතේ අපි තියෙනවා පින්නතුනි කොතන හරි හිතුවක්කාර වෙන තැන. මේ නම්මලා තාත්තලා හැම කෙනෙක්ම එහෙම වෙලා ඇති. මොකද්ද හිතුවක්කාරකම කියන්නේ? අර මම කියන දේ හරි කියලා හිතාගෙන කරන එක. වහිනවා ඉතින් මොකද කරන්නේ නේ? කුඩ ඉහළ ගන්න තියෙන ඒවා. එහෙම ලොකු වෙලාවක් වහින්න. පින්නතුනි මේ තරුණ දරුවෝ යෞවනයන්. ඔය පින්නතුනි දැන් කුඩ ඉහළ ගත්තාම තමයි හොඳටම කේන්ති යන්නේ. ඇයි ඒ? වතුර වැක්කිරෙනවනේ අල්ලපු එකේ. ඔය එහෙම නෑ වහින්නේ නෑ. මේ යෞවනය තුළ ඇතිවෙන සිතුවිලි පිළිබඳව ජීවිතේ වැරදිච්ච සමහර අම්මලා තාත්තලා දරුවන්ට කියනවා, උගන්නනවා එයාලට වැරදුණු මග ඇරුණු පැරදුණු තැන් ගැන උපදෙස් දෙනකොට සමහරක් දරුවෝ සමහරක් උදවිය ඒවා තකන්නේ නැති වෙන්න පුළුවන්. ඒකටත් හේතුවක් තියෙනවා. ඕන මිනිස්සෙකුට කලකිරෙන්න නම් පින්නතුනි අත්දැකීමක් තියෙන්න ඕනේ. ඕන මිනිස්සෙකුට අර නේ අර රහ බලලා තියෙන්න බෑ ඒකේ. කලකිරෙන්න අත්දැකීමක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. අත්දැකීම නැතුව කවදාවත් කලකිරෙන්නේ නෑ. අත්දැකීමක් නැතුව කලකිරෙන්න පුළුවන්. පෙරුම් පුරාගෙන යන උත්තමයන්ට සංසාර ජාතිය ජරාව ව්‍යාධිය මරණය කියන ධර්මතාවයන් අවබෝධ කරගත්ත උදවියට බෝධිසත්වයන්ට ජරාව ගැන කලකිරුණේ අත්දැකීමෙන්ද? නෑ. සතර පෙර නිමිති දැක්කහම කලකිරෙනවනේ නේ. අපි ඔබ දැකලා නැද්ද මේ වෙනකොට? කලකිරලා තියෙනවා. මෙතනත් දැන් ඉතින් මල කඳක් විතරනේ අඩු. ඇයි නැද්ද? ලෙඩ්ඩු ඉන්නවා, මහල්ලු ඉන්නවා, හාමුදුරුලා ඉන්නවා. කලකිරලා තියෙනවද කවදාවත්? අපූරුවට කියනවනේ එවුන්ගේ කරුමේ කියලානේ. ඔය කියන්නේ නැද්ද සමහර වයසට ගිහිල්ලත් ටිකක් හැඩට පිළිවෙලට ඉන්නකොට ඒවා පෙර පින් කියනවනේ. මතක තියාගන්න. අත්දැකීමක් නැතුව ජීවිතේ කලකිරෙන්න නම් අත් විඳීමට පෙර ආස්වාදය විඳින්න කලින් ඒකේ ආදීනව දැකලා හොඳ පුරුද්දක් තියෙන්න ඕන. ඔහොම කල්පනා කරන්න හිත ටිකක් මෙල්ල වෙලායි තියෙන්න ඕන. ඇයි හිත දුවන්නෙම පින්නතුන්නේ දූරංගමං ඒක චරං අසරීරං වාස කොච්චර දුර යනවද? හිතෙන හිතෙන තැන යනවා. මේ සැනෙන් බැයිද ගෙදර වටේම ගිහිල්ලා එන්න? අපූරුවට පුළුවන්. වෙනතුනේ අපි මැරිලා ඉන්න එකත් හිතා ගන්න බැයිද? මැරිලා ඉන්නවා, පෙට්ටියේ ඉන්නවා, අඬනවා, උස්සනවා, පාන් සුකූලට එනවා, දන් දෙනවනේ. මොනවාද හිතන්න බැරි? මේ හිතන පතන සෑම දෙයක්ම ජීවිතේ යථාර්ථයක් කරගන්නකොට 2026 අවුරුද්දේ මතක තියාගන්න. මේක කරපුවාම මොකක්ද වෙන්නේ කියන එක 10 පාරක් විතර හිතන්න පුරුදු වෙන්න. අධිෂ්ඨානශීලීව හුරු වෙන්න. සංසාරේ කාලෙකින් ලැබපු මනුෂ්‍ය ආත්ම භාවය අර්ථවත්ව ගෙවන්න නම් ඔය පින්නතුන්ට නිකමටවත් හිතිලා නැද්ද ඔය තිරිසන් ලෝකයක එහෙම උපදී කියලා හිතිලා නැද්ද එහෙම? බල්ලු බලල්ලු වෙලා උපදී. ප්‍රේත ලෝකේ උපදී. පින්නතුනි මේ සංසාරය ගැන බයක් ඇති වෙන්න ඕන. හේතුව අපි කරන කියන හැම වචනයකටම මේ සංසාරේ විපාක විඳින්න සිද්ධ වෙනවා. ඒවා යහපත් නම් කුසල විපාකත්, අපි කරපුවා මේ ආත්මේ අයහපත් නම් අකුසල විපාකත් පින්නතුනි නියත වශයෙන්ම භුක්ති විඳින්න එපැයි අපි ඕවා. අර බුදුහාමුදුරුවෝ උගන්වන්නේ නේ භාසතිවා කරෝතිවා නේ, යමක් කියයි නම් හෝ කරයි නම්. ඔය නේ එක්කෝ චක්ඛංව වහතෝ පදං නැත්තං ඡායාව නපායිනී. අපි කරන කියන යහපත් දේ අනුව සංසාරේ සැප විපාක ළඟා කර දෙනවා. එක්කෝ ගොනාගේ පිටිපස්සේ එන කරත්ත රෝද දෙක වාගේ.. වද දෙනවා, දුක් දෙනවා. එහෙම නැත්තම් හෙවණැල්ලක් වාගේ පිටිපස්සෙන් එනවා. ඔය අපේ විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යාවේ ක්ෂේත්‍ර චාරිකාවකට හොරෝපතාන පැත්තේ යනකොට පින්නතුනි, අර ගල් තලාවක් උඩ හොඳට මතක තියාගන්න කරන කියන ඒවා නම් විඳවන්න වෙනවා. ගල් තලාවක් උඩට අන්තට්ටුවක් උඩට ඇවිල්ලා තියෙනවලු ගල් තලාවක් මැද්දෙන්. ගිහිල්ලා බලනකොට මොකද්ද තිබිලා තියෙන්නේ? ගෝනෙක් හරි මුවෙක් හරි අර ගල් කුහරයක් ඇතුළට වැටිලා සැකිල්ල අන්තට්ටු උඩට. පින්නතුනි, මේ සැකිල්ල උඩට ගත්තට පස්සේ අර ඇටකටු ගාව කකුල් දෙකේ පතුරු ගිහින් තිබ්බලු අර මුවාගේ සපත්තුවට උඩින් තියෙන්නේ. ඇයි ඒ? මේ ගල් කුහරට වැටෙන්න ඇති, හිර වෙන්න ඇති. කොච්චර ඔට්ටු වෙන්න ඇද්ද? අවුවට තිබහ එන්න ඇති. උඩ පනින්න පනින්න කකුල් තුවාල වෙන්න ඇති. පින්නතුනි, තිබහෙන් බඩගින්නෙන් මැරෙන්න ඇතිනේ. මේවා පින්නතුනි සත්ව ලෝකයේ තුල විතරක්ම නෙමෙයි, මනුෂ්‍ය ලෝකේ. ඔය අපේ තාත්තා රෝහල්ගත කරලා ඉන්නකොට මම ටිකක් උදේම යනවා බලන්න කට්ටිය එන්න කලින්. එතන ළඟ හිටිය තාත්තා කෙනෙක්, කවදාවත් අම්මා තාත්තා ගාව අර උපස්ථායක සේවකයෝ නම් තියන්න එපා. මං මේ සේරට මෙහෙම කියනව නෙමෙයි, අනිත් පාර මට විරෝධයක් එයි අපේ රස්සාව නැති කරා කියලා. මගේ සමහර ඒ ගැන ටිකක් අවධානයෙන් හොයලා බලන්න. අර තාත්තා කිව්වා මට යන්න එපා කියලා. කොට අර දුවලා පුතාලා සේරම ආවා විවිධ කෑම බීම පළතුරු කිරිපිටි වර්ග අරගෙන. එන්න විනාඩි 5කට විතර කලින් අර ළඟ හිටපු උපස්ථායකයා සාක්කුවේ තිබිලා ගත්ත පොඩි පවුඩර් බෙලෙක් එයා. පවුඩර් බෝතලයක්. ඕක අරගෙන අර තාත්තගේ මූණ එහෙම හොඳට ගෑවා. ඇයි දැන් ලෙඩ්ඩු බලන්න එන වෙලාවනේ. එතකොට දරුවෝ මොකද්ද හිතන්නේ? පවුඩර් ටිකේ ඉඳන් ගාගෙන තියාගෙන ඉන්නේ. හරි අච්චරටම ආදරෙන් බලා ගන්නවා. කෑම බීම ගෙනාවා තිබ්බා, කතා බහ මොකුත් නෑ. කනවද බොනවද කියන ඒවාට හොඳට උත්තර දෙනවා. තාත්තා කියනවා ඒ අපේ වයර අසනීප කෙනාට කන්ඩ දෙන්නේ නෑලු. ඇයි? වැසිකිලි කැසිකිලි අරන් යන්න එපා. උපස්ථායකයන්ට ඕව ගානක් නෑනේ. මේ වයසට මේ ඇති කියලා නවත්තනවලු. ඉතින් ඔය අර ඉස්පිරිතාලේ ටැප් එකේ වතුර දෙනවලු. දරුවෝ සේරම ගේනවා. දැන් දරුවෝ හිතන්නේ මොකද්ද? හොඳට සලකනවා කියලා. මට කල්පනා වුණා අර මුවා අර අගාධ කුහරයට වැටිලා තිබහේ බඩගින්නෙන් මැරෙන්න කොච්චර දුක් වින්දාද? ඒ හා සමානව දුකක් මේ තාත්තත් විඳිනවනේ. අපි ගෙවන කර්මය සත්ව ලෝකේ මනුෂ්‍ය ලෝකේ කියලා වෙනස් වෙනවද? එහෙම වෙනස් වෙන්නේ නෑ. ඒවා පින්නතුනි ගෙවන්න වෙනවා. ඉතින් කර්මය පුච්චන්න බෑ, ගෙවන්න මෙපේ. ඒ හින්දා මේවා දැන දැන මේවා දැක දැක දැන් මතකද අර දැන් මේ මෙහෙම බණ අහන්න මේ අම්මලා තාත්තලා කොච්චර භාග්‍යවන්තද, කොච්චර වාසනාවන්තද? ඇවිදගෙන ඇවිල්ලා දැන් සෑහෙන වෙලාවක් ඉඳගෙන ඉන්න ඇතිනේ නේ ඉස්සරහටම වෙලා. හොඳට ධෛර්යය තියෙනවා. සංසාරේ කොච්චර පින් කරලා කියලා ඇතිද හිතෙන්නේ? මොනවාද ආපු ව්‍යසන? යුද්ධයක් තිබ්බ බේරුණානේ නේ. සුනාමියක් ආව බේරුණානේ. කොවිඩ් එක. මහා දල බල තියෙන සල්ලිකාරයෝ මැරුණ නැද්ද? බිලියනපතියෝ මැරුණ නැද්ද? අපේ අම්මලාට තාත්තලාට තිබ්බ අර 10 පාරක් විතර හෝදන්න පුළුවන් මාස්ක් එකක් විතරනේ. වෙන මොනවත් තිබ්බේ? විත්තියක්වත් අය හැදුවේ නෑ. හැදෙන්නත් ඇති දන්නෙත් නැතුව ඇති. හැදිලත් බේරුණේ නැද්ද? එහෙම නිකමටවත් හිතෙන්නේ නැද්ද අපි හරි පින්වන්තයි කියලාවත් අඩුම තරමේ? පාරේ තොටේ වෙන දේවල් දැක්කහම මිනිස්සු වකුගඩු ඉල්ලගෙන කෑ ගහනවා ජීවත් වෙන්න. කොච්චරනම් මේ වෙනකොටත් මහපාරේ රුපියල් 7 අහු කරනවද අහවල් දවසේ ඔපරේෂන් එකට කියලා? නැද්ද? අපි ඉඳගෙන බණ අහනවා පින්නතුනේ. වැඩි වුණොත් කකුල් දෙකේ පැත්ත මාරු කරයි කැක්කුම එනකොට. වෙන මොකද්ද? මේ වෙනකොටත් ආගමක් දහමක් ජාතියක් ධර්මයක් ගැන නොහිතා සමාජ සේවයක් රස්සාවක් පන්සලක් කුලයක් ගැන නොහිතා කොච්චර මිනිස්සු පණ අදිනවද? උපතේ ඉඳන් ලදරු බාල තරුණ මහලු මේ හැම පරතරයකම කෙනෙක්. අපි කියමු බලන්න අපිට තියෙන අඩුපාඩුව. මොනවාද අපිට තියෙන ගැටලු? බැරිද හිත පාලනය කරගන්න? පන්සිල් පද පහවත් රකින්න පුරුදු වෙන්න මේ ආත්මය තුල. පංච සීලය රකින්න හා කියලා සමාදන් වෙන්න හරි පුළුවන්. එකම ආත්මය මොකක්ද? ඇයි ඕක කරන්නේ නැත්තේ එහෙනම්? බල්ලොන්ට බලල්ලුන්ට මේ කියන ඒවා තේරෙනවද? සත්තුන්ට මේවා තේරෙන්නේ නෑනේ පින්නතුනේ. මේවා පව් මේවා පින් මේවා හොඳයි නරකයි කුසල් අකුසල් කියලා තේරුම් ගන්න පුළුවන් එකම ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. අපේ බොහෝ අකුසල මූල ධර්මයන් ඇති වෙන්නේ හටගන්නේ ප්‍රසාරණය වෙන්නේ ඔය මෙහෙ ගෙවල් වල කට්ටියට කේන්ති යනවද නෑ? ඔය ඉන්නවනේ සමහරු ඇහැරවන්නත් බයයිනේ ඇයි ඒ? ඇහැරවන්න එපාලු කේන්ති යනවලු. මහා එන ගොංකම් ඕවා නම් හොඳේ. සමහරුන්ට ඉන්න ඔය ගොඩක් දරුවන්ට එහෙම අවවාද දෙන්න බෑනේ. පොඩි නිකන් අපි අද නිකන් මං කියනවට කරලා බලන්න. දැන් කොහොමද ගෙදර හය හය හමාර වෙද්දි ගෙදර ගිය හැකිනේ. ගෙදර ගිහිල්ලා ඔය අවසානයේ ඔය ගහමරා ගන්න යන්නේ නෑ මේවා කරලා. ඔය දරුවෙකුට මේ පැත්තේ වල දරුවෝ ෆෝන් තියනවද නෑ? ඔය වීඩියෝ ගේම් ගහනවා එක එක ඒවා කරනවනේ කා ගාවද නැත්තේ? ළමයෙකුට කියන්නකො ගෙදර ඉන්න මම නිකන් මේවා කියනවට කරන්නකො බලන්න ඈ. පුතේ දැන් ෆෝන් එක දීලා හෙට උදේ 10ට ආපහු ඉල්ල ගන්න කියන්නකො. මොකද වෙන්නේ? නිකන් වෙන්නේ මොකද්ද කියලා බලා ගන්න. වෙන දේ හිතා ගන්න බැරි වෙයි හොඳේ. මේ මොකද්ද ඒ තියෙන්නේ? වෙනදනේ මේ බොහෝ ඉස්කෝලෙන් ෆෝන් එක අහු වුණොත් මොකද වෙන්නේ? රට පහක බොරු ගොඩවල් කියනවනේ එකහමාරට ඇවිල්ලා කොහොම හරි අරන් යන්න. මේ කැඩිලා හදන්න අරන් ආවේ නේ. මේ අම්මා ක්ලිනික් ආවා කෝල් එකක් ගන්න කිව්වා ඒකයි. අද ගෙදර කවුරුත් නෑ පුංචිලා ගෙදර යන්නේ ඒකයි ෆෝන් එක අරගෙන ආවේ. මං ඉතින් පරිවේණාධිපතිනේ. ළමයි සේරම ඇවිල්ලා මටනේ කියන්නේ. අහු වුණාම. ගෙදරට කෝල් කරපුවාම හාමුදුරුවනේ අපටත් කරගන්න බැරුව හිටියේ දෙන්න එපා ඔක තියාගන්න කියනවා. ගෙදරින් ෆෝන් එක ගත්තොත් අර. අපි ඉස්සරහ තියෙන නම්‍යශීලී භාවය තියෙනවද? කන්නෙත් නෑ, බොන්නෙත් නෑ, එළියට එන්නෙත් නෑ. කාමරේට වෙලා දොර වහගෙන ඉන්නවා. අවසානයේ දෙමව්පියෝ මැරෙයි කියන බයට ෆෝන් එක දෙනවා. මේ අපේ තියෙන හැඟීම් ප්‍රසාරණය වෙන්නෙම පින්වතුනි මෙහෙම තිබ්බට විනාඩි 45ක් ඉවරයි හොඳේ. ඔය වෙලාව යනවා හොගාලා. අපේ හැඟීම් ප්‍රසාරණය වෙන්නේ අපේ සමීපතමයන් ඉස්සරහ පින්වතුනි. ඒකයි පාඩුව, වෙන මොකවත් නෙමෙයි. ගෙදර ඉන්නකොට සමහර විට එකපාරක් කියලා ඇහුනේ නැත්තම් සැරටනේ කතා කරන්නේ නේ. ඇහුන් නැද්ද කියලා. කඩේ ගිහින් මුදලාලිගෙන් බඩු අරගෙන කී පාරක් කියනවද අරක දෙන්න කියලා. කේන්ති යනවද නෑනේ. මතක තියාගන්න. මේ හිත කුලප්පු වෙන්නේ නෑ පිටස්තරයෝ ඉස්සරහ. හිත හරි හීලයි. මේ හිතේ නොසන්සුන් භාවයේ ප්‍රතිඵලය තමයි අපේ පාලනයෙන් ගිලිහුණාම අකුසල මුල් වලට ඉස්මතු වෙන්න ඉඩ වැඩි. කුසල් මුල් ඉස්මතු වෙලා තිබ්බේ නැති වුණාම කුසල් සිතුවිලි මැඩගෙන පින්නතුනි අකුසල සිතුවිලි ඉස්මතු වෙනවා. එතකොට ද්වේෂය ඇති වෙනවා. වෛරය ඇති වෙනවා, තරහව ඇති වෙනවා, ක්‍රෝධය ඇති වෙනවා, ඊර්ෂ්‍යාව ඇති වෙනවා. පළි ගැනීම ඇති වෙනවා. මේ හැම සිතුවිල්ලක්ම ඇති වෙන්නේ කවුරු තුලද? අපේ සමීපතමයන් තුලින් විතරයි. හොඳට මතක තියාගන්න ඕන ඔය කේන්ති ගන්න උදවිය. මේ වෛරක්කාරකම ඇති වෙනවද? දැන් කවදාවත් ඔය නේ අපි දන්න ඔය නේ ගාසා තීරේ පලස්තීනේ ඊශ්‍රායලේ යුද්ධේ තියෙනවනේ. මෙහෙ කවුරුවත් ඩොනල්ඩ් ට්‍රම්ප්ට පොල් ගහලා තියෙනවද? එහෙම පලි ගන්න හදලා තියෙනවද නෑනේ? අර ලං වෙන්න ලං වෙන්න අපේ වෙන්න අපේ වෙන්න කොහොමද පවුලේ කෙනෙක් අලුතෙන් ගෙයක් එහෙම ගත්තොත්? වාහනයක් එහෙම ගෙනාවොත් පවුලේ දරුවෙක්ට හොඳ රස්සාවක් එහෙම ලැබුණොත් එහෙම සමහර උදවිය එනවා පිරිත් නූල් බැඳ ගන්න හාමුදුරුවනේ දරුවට මේ හොඳ රැකියාවක් ලැබුණා මට කියනවා කාටවත් කියන්න එපා තාම සිලෙක්ට් උනේ නෑ කියලා හරියට. එච්චරටම බයයි. ඇයි පින්නතුනි මේවා නිකන් ඔය ආ ඉවරනේ නේ. ඒ වැඩිපුරම සෙතට වඩා දොස දෙන්න බලාගෙන ඉන්නේ. ඒ නිසා සිතුවිලි පාලනය කරගන්න බැරි වුණොත්, චිත්ත වේගයන් දරා ගන්න බැරි වුණොත් අකුසල් සිද්ධ වෙනවා විතරක් නෙමෙයි අපිට අපේ ප්‍රියතමයන් නැති වෙලා යනවා. දැන් ඔය කුඩු වලට එහෙම ඇබ්බැහි වෙච්ච තරුණයෝ බලන්නකෝ. මේ දරා ගන්න බැරි වුණාම හැබැයි පින්නතුනි ධර්ම රථයේ තියෙන ආනුභාවය කොච්චරද කියනවා නම් මං දන්නවා මෙතෙන්ටත් ඇවිල්ලා ඇති ජීවිතේ කවදාවත් බණක් අහපු නැති තරුණයෝ. කොච්චර එනවද? කොච්චර දරුවෝ බණ අහනවද? කොච්චර තිසරණය සමාදන් වෙනවද? මේ බෞද්ධ ප්‍රබෝධය වැළඳ ගන්න කොච්චර උත්සාහ කරනවද? ඒ දරුවෝ මං ඔය පුනරුත්ථාපන මධ්‍යස්ථානවල එහෙම දේශනාවලට යනවනේ. බොහෝ දරුවෝ කියනවා හාමුදුරුවනේ මෙතෙන්ට අම්මා තාත්තා දරුවෙක් පුනරුත්ථාපනයට යවන්නේ කොයි වගේ වෙලාවටද? අර දරා ගන්නම බැරි වුණාම විතරයි. විකුණලා විකුණලා සේරම නැති වුණාම විතරයි. තියෙන හැම එකක්ම දීලා දීලා අන්තිමේට දෙන්න දෙයක් නැති වුණාම ඇදලා අරගෙන කනේ තියෙන කරාඹු දෙකත් වික්කට පස්සේ. අර සල්ලි දීපන් කියලා ගහන්න ගේ වටේ පන්නනකොට තමයි පොලිසියට කියන්නේ මූ පුනරුත්ථාපනයට දාලා දෙන්න කියලා. පින්නතුනේ මේ හොඳට දන්න හින්දා කියන්නේ, එහෙම නැතුව එක අම්මා කෙනෙක්වත් කුඩු ගහන්න ගහනවා කියලා දැනගත්ත පළවෙනි දවසේ කියලා නෑ. හොඳට හොයලා බලන්න. නැත්තටම නැති වුණාට පස්සේ විතරයි එහෙම කරන්නේ. ඒ තරුණයෝ කියනවා, හාමුදුරුවනේ හොරකම් කරගන්න බැරි වුණොත් මොනා හරි. ඔය බලන්නකො මේ පැත්තේ පන්සලක්වත් ඉතින් ඇරලා තියන්න පුළුවන්ද බුදු ගෙයක්? බෑනේ. නිදහසේ වඳින්න පුදන්න පුළුවන්ද? පිරිකරක්වත් තියලා යන්න පුළුවන්ද එළියෙන්? බෑනේ. මේ හරිය නම් එහෙම නැති සමහරට මං දන්නේ නෑ. ගොඩක් නගර එහෙමනේ පින්නතුනේ. දාලා තියෙන බල්බ් එක ගලවගෙන යනවනේ. මේක මේ විදිහට දිගටම ගියොත් මොකද වෙන්නේ? ගෙවල් ඇතුලේ දොරවල් ලොක් කරගෙන තමයි අපට බණ ටික අහන්න වෙන්නේ. ඒවා නවත්ත ගන්න ඕනේ නැද්ද? ඒ තරුණයෝ කියනවා හාමුදුරුවනේ හොරකම් කරලත් බැරි වුණොත් තමයි කවදාවත් පිටස්තර ගෙවල් වලට ගිහිල්ලා දබර වෙනවද? අම්මයි තාත්තයි එක්ක දබර වෙන්නේ. මතකද අර නිට්ටඹුවේනේ? අර අම්මයි තාත්තා මහ පාරට ඇදලා දැම්මනේ. ඒ අම්මගෙන් අහනකොට අම්මා කියනවා, මං කියන්නේ ඔය අපේ තරුණ දරුවන්ට දුවලාට මේ සේරටම හපන් කෙල්ලෝ සමහරා. විහිළු නෙමෙයි. ඔය ඒ කියන්නේ අපේ තරුණියෝ සේරම නෙමෙයි ඔය සමහරා. හරි පුදුම විනාශයක් වෙලා තියෙන පින්නතුනේ. මං ඒ සියලුම සත්පුරුෂ දුවලා පුතාලට කියන්නේ, තරුණ මහත්තුරුන්ට කියන්නේ, ඔය හිත දුවන පැත්තට නම් යන්න දෙන්න එපා. ඇදලා බැඳලා තියාගන්න. මට හිතෙන හැම එකක්ම හරි කියන තැන නම් ඉන්නේ. ඔය ගිනි කන වැටෙනවනේ ඔය කාලේනේ. ආ වෙන මොකවත් පේන්නේ නෑනේ, මොනවද පේන්නේ? මට හිතෙන එක විතරයි පේන්නේ පින්නතුනේ. මට හිතෙන දේ හරි කියන එක විතරයි පේන්නේ. තරුණ තරුණියෝ නෙමෙයි ඉතින් අපේ අම්මලා තාත්තලා අහගත්තට කමක් නෑ. කෙනෙක් දිහා වරදකාරී හැඟීමෙන් බලන්න හිතුනොත් පුරුදු වුණොත් මොකද වෙන්නේ? හිත ඒ පැත්තටමයි දුවන්නේ. අර එක හාමුදුරු කෙනෙක් අහලත් ඇතිනේ අර ගමක මනුස්සයෙක් හිටියා. ඒ හාමුදුරුවෝ බණට එනකොට හැමදාම බණේ මොකක් හරි අඩුපාඩුවක් කියනවලු. දවසක් හාමුදුරු කෙනෙක් ඇවිල්ලා බණ කිව්වා, කිසි අඩුපාඩුවක් නෑ. අන්තිමේට මේ මනුස්සයා කිව්වලු බණ හොඳයි සෙම වැඩි කියලා. ඇයි ඒ? අර හාමුදුරුවෝ බණ කියනකොට ගානවා හැම වෙලේම. උන්වහන්සේ රසනීය. අර බණ හොඳයි සෙම වැඩි කිව්වලු. මේ හොඳ අර අපේ මේ හිතේ හැටි පින්නතුනේ. අපිට දැනුනොත් එහෙම මූලෙට බීජය වැටුනොත් එහෙම කෙනෙක් පුද්ගලයෙක් චරිතයක් ආයතනයක් සමාජ සංස්ථාවක් පිළිබඳව ඒ වෛරී බීජය නැති කරලා දාන තුරු ගොඩ නැගෙන්නෙම වෛරයක් විතරයි. ඔය එක ලේලි කෙනෙක් පින්නතුනේ. නැන්දම්මා ලේලි ගස්ඨාන තියෙනවනේ ගෙවල් වල. මේ පැත්තේ නැතුව ඇති. ඔය මට කියනවා හාමුදුරුවනේ දවසක් මුළු ගේම අතු ගාලා ටිකක් අර පුරුදු වෙන්න හොඳේ ධනාත්මකව හිතන්න දකින්න. කෙරෙන මොකක් හරි යහපත දිහා බලන්න. කුඩ බානකොට පොද ගහනවා, අකුලනකොට වහිනවා. ඉහළගෙන ඉන්න එතකොට හරිනේ. එතකොට වහින්නේ. ඔය කියනවා හාමුදුරුවනේ මුළු ගේම අතු ගාලා දාලා ඇවිල්ලා ඉස්සරහ උළුවස්සෙන් අතු ගාගෙන ගිහිල්ලා මොකක් හරි හදිස්සියකට කොණු ටික එතන තියලා කොස්ස උළුවස්සට හේත්තු කරලා මොක්කට හරි ගියාලු. අම්මා ආපු ගමන් මොකද කෙරුවා කියන්නේ? පටන් ගත්තලු පින්වතුනි උදේ පාන්දර මූසලා යතු ගාලා කුණු දොරකඩ දාලා තියෙනකොට කියලා. දැක්කේ මොකක්ද? ගේ අතු ගාලා තිබ්බ එකද අතු ගාලා කුණු ටික එක්කහු කරලා තිබ්බ එකද? කුණු ටික දාලා තිබ්බ තැන විතරයි දැක්කේ. ඕක සමහර විට අර දැන් මෙතන ඇති නේද ඔෆිස් වල වැඩ කරන කට්ටිය, ආයතනවල වැඩ කරන කට්ටිය අද නිවාඩුවනේ. අපේ යාළුවෙක් කවදාවත් පරක් වෙලා ආවට වෛරයක් ඇති වෙනවද? ඇති වෙන්නේ නැහැ. මං කියන්නේ පින්නතුනේ අර කෙනෙක් දිහා කෙනෙක් තුල කෙනෙක් මත මොකක් හරි වැරදි ආකල්පයක් එල්බගෙන තියෙනවා නම් එයා කරන හැම එකක්ම අපිට පේන්නේ මොන විදිහටද? වැරදි විදිහට. අර මූලිකවම ඇති වෙලා තිබ්බ ආකල්පය නැති කරන්න පුරුදු වෙන්න. ඒක ගලවලා අයින් කරන්න මැරෙන්න කලින්. මැරෙන්න කලින් තරහවයි වෛරයයි නැති කරගන්න බැරි වුණොත් පින්නතුනේ මුළු සංසාරෙම තරහව දලු දාන්න පුළුවන්. මුළු සංසාරෙම වෛරය දලු දාන්න පුළුවන්. සත්තු වෙලා ප්‍රේතයෝ වෙලා මිනිස්සු වෙලා ඕන ආත්ම භාවයක මුළු සංසාරෙම විඳවන්න පුළුවන්. ඒ නිසා මම බොහොම කරුණාවෙන් යෝජනා කරනවා හිතේ ඇතිවෙන සිතුවිලි අපේ හැඟීම් අර පෙරලා ගන්න උත්සාහ කරන්න. ඒක ටිකක් බලලා ගන්න උත්සාහ කරන්න. මම මෙහෙම දේශනා කරන්න පින්නතුනේ හේතුව තමයි මෙහෙම හිතලා ඒ වෛරය මූල බීජය නැති කරන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? සත්තුන්ට පුළුවන්ද? පින්නතුනේ ඉස්සරහට වෙන්නේ මේක පිරිමහන්න පලිගන්න. ඒ හින්දා ඔය ටිකක් මේක පාලනය කරගන්න වෙනවා සමීපතමයොත් එක්ක ඉන්නකොට විශේෂයෙන්. අපි අපේ මිත්‍රයා, අපේ අපේ යාළුවා කරන වැරද්ද වැරද්දක් විදිහට දකිනවද, ඒක සාධාරණීකරණය කරනවද? ඒක අපි සාධාරණීකරණය කරනවා. මගේ තරහකාරයෙක් වැරද්දක් කරොත් තමයි අපි ඒක වැරද්දක් විදිහට දකින්නේ, විවේචනය කරන්නේ. එතකොට වෛරය වැඩි වෙනවද නැති වෙලා යනවද? මේක ගැටෙන්න ගැටෙන්න ගිනි ගන්නවා පින්නතුනේ. එනිසා ඔය අපේ තරුණ දුවලා පුතාලා බරපතල අකුසල කර්ම වෙන්න කලින් තව අවුරුදු 10ක් එහාට හිතන්න. මම මේ කරන දෙයින් මට මගේ අම්මා තාත්තට කොහොම කතා කරන්න වෙයිද? මගේ සහෝදරයන්ට, පන්සලට, ජාතියට, ආගමට, රටට මොන විනයක් මොන සෙතක් වෙයිද? අර නිට්ටඹුවේ තාත්තගේ ඔළුව හැමතැනම ගෙඩි ගැට. අහනකොට ඇයි කියලා කොල්ලා ගහලලු. එකම පුතා මොනාද කේස් එක? කුඩු. පුදුම විදිහට මෙව්වා වෙනසිලානේ තියෙන්නේ. සත්පුරුෂ දරුවන්ට, තරුණ මහත්තුරුන්ට, අපේ තාත්තලාට පින්නතුන්ට කියන්නේ ඕව නවත්තන්න. මේ පැත්තටවත් ගේන්න දෙන්න එපා. එක හිත් දරාගෙන පෙහෙවස් සමාදන් වෙන්න නම්, පින්කමක් කරගන්න නම්, බුද්ධ වන්දනාවක් කරගන්න නම් රුවන්මැලි සෑය යට පිරිකරේ ඉඳන් හොරකම් කරනව නැද්ද? නායකහාරෝ කියනවා පූජා කරන දේවල් නේ, පූජා කරන්න වගේ හොරෙන් අරගෙන යනවා. ඇයි මෙහෙම වෙලා තියෙන්නේ? හිත පාලනය කරගන්න බැරි වෙලා ගිහිල්ලා හිත කියන කියන එක කරලා අපි හිතන දේ හරි කියලා තීරණය කරලා මේ විනාශය වෙලා තියෙන්නේ.. ඒ නිසා හොඳට මතක තියාගන්න. කාලෙකින් ලැබුණු මනුෂ්‍ය ආත්ම භාවය තුල වචනයක් කියන්නත් කලින් හිතන්න පුරුදු වෙන්න. බාන්න නම් එපා කුඩ. ඔය පායලානේ තියෙන්නේ දැන් නේ. වචනයක් කියන්නත් කලින් ටිකක් හිතන්න පුරුදු වෙන්න. මණිකාර කුළුපග තිස්ස හාමුදුරුවෝ ශාන්තිවාදී ජාතකයේ ශාන්තිවාදී තාපසයා වචනෙත් පරිස්සම් කරපු හැටි හේතුව පින්නතුනේ එක වචනකින් සංසාරේ දිග්ගැස්සෙන්න පුළුවන්. එක වචනකින් එක හිතට එන සිතුවිල්ලක් කයින් වචනයෙන් ක්‍රියාත්මක කරාට පස්සේ දරු පවුල් නැති වෙන්න පුළුවන්. යාළුවෝ රැකියාව රස්සාව සමාජ සම්බන්ධකම් නැති වෙන්න පුළුවන්. අප්‍රසන්න මනුස්සයෙක් වෙන්න පුළුවන්. අපි හිතන්නකෝ දැන්. නේ මං ඔය යෝජනා කරන්න ඉතින් පින්නතුනේ. හෙට ඉඳන්වත් හිතන්න. හැම තැනම මං ඉතින් මේක කියනවා. හෙට ඉඳන් කිසි කෙනෙකුගේ හිතක් රිදෙනවා නම් තෝ කියලාවත් කියන්න එපා. පුළුවන් ද හෙට ඉඳන්වත් ඔහොම ඉන්න? ඒ සැනසීම තෘප්තිය කාටද තියෙන්න ඕන? කාගේ හරි හිතක් රිදෙනවා නම් මං යෝජනා කරන්න පින්නතුනේ කුණුහරුපයක්වත් නම් කියන්න එපා. ඔය දෙකවත් නොකර ඉන්න බැයිද හෙට ඉඳන්? මං කියන්නේ මහ දෙයක් නෙමෙයි. කියමු බලන්න ඇවිස්සෙන එක එතකොට. හරියට පාලනය වෙනවා පින්නතුනේ. කට පරිස්සම් වුණාම ගෙවල් වල එකට එක කියනවද නෑ? මේ පැත්තෙන් නැතුව ඇති. නිකන් ඔය ඉඳගෙන ඉන්න ගමන් කල්පනා කරන්න කවුද අපේ ගෙදර එකට එක කියන්නේ කියලා. කොච්චර කියනවද පින්නතුනේ? මේක ඇවිලෙනවද නිමෙනවද? ගෙවල් වල වෙන්නේ ඇවිලෙන එකද නිමෙන එකද? පොඩි දෙයයිනේ ඕන නේ. එක ගෙදරක්වත් තියෙනවද කොහෙන් හරි පත්තු වුණාම ගොඩක් එක්ක අහුවෙලා නිමන්න හදනවා. මොකද ඔච්චර පිච්චෙන්න තියෙන කැමැත්ත? ඔච්චර ඇවිලෙන්න තියෙන රුචිය මොකක්ද? ඒ තමයි වෙනතුනේ ඔය කලකිරීම කියන එක අත්දැකීමට කලින් අත්විඳින්න පුරුද්දක් නැතිකම. තියෙන්න ඕනේ. ද්වේෂයක් ඇති වුණොත් වේදනාවක් ඇති වෙනවා. ද්වේෂයක් ඇති වුණොත් කලකිරීමක් ඇති වෙනවා. මම ප්‍රාර්ථනා කරනවා මේ අම්මලා තාත්තලා පින්වත් සද්ධර්ම ශ්‍රවණලාභී සියලු දෙනාටම මේ ලැබුවා වූ මනුෂ්‍ය ආත්ම භාවය මේ සංසාරේ නිවන් දකින්න යන ගමනේ මේ ආත්මේ හැරවුමක් වෙන්න ඕනේ. පින් කුසල් මොනාද කියලා තීරණය කරන්න ඒ සඳහා අවශ්‍ය ධෛර්යය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. හෙට ඉඳන්වත් ඔය හිතයි කයයි වචනයයි පරිස්සම් කරගන්න, තුන්දොර සංවර කරගන්න පින්නතුනේ. පන්සිල් ටික රකින්න පුරුදු වෙන්න. හෙට ඉඳන් පටන් ගන්න. ඔය සිගරට් එකක් හරි කමක් නෑ බොනකොට නිකමටවත් හිතෙන්නේ නැද්ද මේ බීත්තර ගෙඩි තුනක් කියලා? එහෙම මං ඔය තාත්තලාගෙන් තරුණ මහත්තුරුන්ගෙන් අහන්නේ. එහෙමනේ නේ. හැම එකකම ප්‍රතිඵලය හොඳට බලන්න. බොහොම පුංචි වෙලාවක් අරගෙන කල්පනා කරලා ඔය සංසාරේ පුරුද්දක් තිබ්බොත් තමයි හිත කුසලයටම ඇදෙන්නේ. සංසාරේ පුරුද්දේ ප්‍රතිඵලය ආනුභාවය කොච්චරද කියනව නම් නේ අර ඡායාවානපායිනි. හෙවණැල්ලක් වාගේ පිටිපස්සෙන් සැප විපාක ළඟා කර දෙමින් ගමන් කරපු යස කුල පුත්‍රයා හිත ඇදුනේ කොහාටද? නේ සම්බාධෝ අයං ගරාවාසෝ ගිහි ගේ නම් සම්බාධ සහිතය කියලා මේ බලන්න අර හිත ඇදුණු පැත්ත. සංසාර පුරුද්ද කියන එක තියෙන්න ඕන. අපේ කොයි පැත්තටද ඇදෙන්නේ? අර නේ මගේ තැන හදාගන්න, මගේ ගොඩ වැඩි කරගන්න. ඒ මං මේ මගේ ගොඩ කියලා කියන ඔය ඇත්තන්ගේ ගෙදර දොර ඉඩ කඩම යාන වාහන එහෙම නෙමෙයි. අපි මනසින් පුදුම විදිහට බැඳිච්ච මිනිස්සුනේ. පුරුදු වෙන්න සියල්ල අතාරින්න මනසින්. පුරුදු වෙන්න සියල්ල අතාරින්න නැති වෙනවා කියලා දැනගන්න මනසින්. සෑම දෙයකම අනිත්‍යතාවය තේරුම් ගන්න. ඒ නැති වෙනවා වෙනස් වෙනවා කියන ගොඩේ මිනිස්සුත් ඉන්නවා, භෞතික සම්පත් භෞතික වස්තුනුත් තියෙනවා. හොඳට මතක තියාගන්න. නැති වෙනවා වෙනස් වෙනවා කියන ගොඩ ඇතුලේ මිනිස්සුත් ඉන්නවා, භෞතික සම්පතුත් තියෙනවා. ඔය යාළුවෝ මිත්‍රයෝ අම්මා තාත්තා දූ දරුවෝ හාමුදුරුවෝ හැම කෙනෙක් මේ ගොඩේ ඉන්නවා. හැම එකක්ම නැති වෙනවා වෙනස් වෙනවා. ඒ හින්දා අර මම මේ කියන්නේ තියෙනවා සේරම දෙන්න කියලා නෙමෙයි, මේවා අර මට අයිති නෑ, මට දාලා යන්න වෙනවා. එතකොට හිතෙනවා මොකටද මේවට මරා ගන්නෙ කියලා. එහෙම හිතන්න පුරුදු වෙන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය මේ සියලු දෙනාට සූවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම ගෙවල් දොරවල් වල ජීවත් වෙනකොට ඔය මං ඉතින් මේ පොදුවේ කාටත් දෙන හොඳ අවවාද ටික. දරුවෝ අම්මා තාත්තා ඉන්න දරුවෝ හරි හොඳට අම්මයි තාත්තයි එක්ක ඉන්න. මෙතෙක් කල් අම්මටයි තාත්තටයි අපෙන් වැරද්දක් වුණා නම් සමහරු කියනවා අපෙන් වෙන වැරද්දක් නන් නෑ, ඒ වුණාට අපි පාඩුවේ ඉන්නවා. එහෙම පාඩුවේ ඉන්න දෙන්න එපා, කෙරෙන්න ඕන යුතුකම් තියෙනවා වැරදි නොවුනට. ඒ යුතුකම් ටික හොඳට කරන්න. බිරිඳගේ යුතුකම් ටික හොඳට කරන්න. අද ඉඳන් අධිෂ්ඨාන කරන්න පුළුවන් නම් ගෙදර මේක මෙතනම හිතලා යන්න ඕන හොඳේ. ගොඩක් අපේ තාත්තලා සහ තරුණයෝ තමා මේවා. ඔය කුණුහරුපයක්වත් කියන්න නැතුව ඉන්න බැරිද ගෙදර? 700-800ක් ඉන්නවද ගෙදර නෑනේ? ඔය පහ හය දෙනා නේ ඉන්නේ. අද ඉඳන් ගෙදර කෙනෙක් තව කෙනෙකුට රවන්නවත් නැතුව ජීවත් වෙන්න බලන්න. අපි මැරෙන මිනිස්සුනේ පින්නතුනේ. ඉන්න අවසාන මොහොතත් තප්පරයක් තියෙන්න ඕන හරි සතුටින් හිටපු දවසක් තියෙන්න ඕන. හරි ආදරෙන් ගෙවල් වල කතා කරන්න පුරුදු වෙන්න. අම්මා තාත්තා කවද්ද අන්තිමේට දරුවන්ට කතා කරේ මගේ දුවේ මගේ පුතේ කියලා? ගෙවල් වල ඔය වැළඳ ගැනීම කියන ඒවා තියෙනවද නෑනේ නේ? අර තියෙන්න ඕනනේ මගේ අම්මේ මගේ තාත්තේ කියලා. ඒ වැළඳ ගැනීම තියෙන්න ඕනේ. මගේ දුවේ මගේ පුතේ කියලා වැළඳ ගැනීම තියෙන්න ඕනේ. අම්මගේ තාත්තගේ සාත්තු සප්පායම දරුවෝ කරන්න ඕනේ. අම්මට තාත්තට කේන්ති ගියපුවාම දරන්න පුරුදු වෙන්න ඕනේ. අවසාන වශයෙන් මතක තියාගන්න. හැමදාම කල්පනා කරන්න මම කවුද? එතකොට මතක් වෙනවා මම අම්මද, මම තාත්තද, මම දරුවෙක්ද, මම ගුරුවරයාද, මම හාමුදුරුවෝද කියලා. ඊළඟට මම මොකද කරන්නේ? මම කවුද? මොකද කරන්නේ? ඊළඟට මොකක්ද කරන්න ඕනේ? කළ යුත්ත නොකළ යුත්ත තේරෙයි. සබ්බ පාපස්සා කරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධාන ශාසනං. මේ බණ අහන්න ආපු සියලු දෙනාම හොඳට බුද්ධවත කරන්න. නත්ති මේ සරණං අඤ්ඤං. බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නෑ. ඒතේන සච්චේන සුවත්ථි හෝතු. ඒ සත්‍යානුභාව බලයෙන් යහපතක්ම සිද්ධ වේවා. සාදු සාදු.